नमोस्तुते भगवते अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवते अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवते अरहतो सम्मा संबुद्धस्से द्विदीन संग्रह කියලා දෙආකාරකින් සංග්‍රහ වෙනවා රූප ගැන අපි මේ දවස් ටිකේ කතා කරමින් ඉන්නේ ඒ ටිකේදී අපි ඊයේ දවසේදී කළා අතිරූපං විඤ්ඤාති අතිරූපං විඤ්ඤාති කියන තැනට අද चित्त समुत्थान रूपं न चित्त समुत्थान रूपं කියන තැනට කතා කළයි. එතකොට අද කියනවා අපිට අත්ති රූපං චිත්ත සහබු අත්ති රූපං න චිත්ත සහබු අත්ති රූපං චිත්තානුපරිවර්ති අත්ති රූපං න චිත්තානුපරිවර්ති අත්ති රූපං අජ්ජත්තිකං අත්ති රූපං බාහිරං අත්ති රූපං ඕලාරිකං අත්ති රූපං සුකුපං අතිරූපං දූරේ අතිරූපං සම්තිකේ කියන මෙන්න මේ කාරණා ටික බලා ගන්න ඕනේ. කතමන්තං රූපං චිත්ත සහබු. එතකොට චිත්ත සහබු කියන්නේ සිතක් සමග එකට උපදින. සිතක් සමග එකටම හටගන්න. එතකොට සිතත් සමග එකටම හටගන්න රූප මොනවද? ඒ කියන්නේ ඒ හිත ඇති වෙලා පසුව රූප හදනවා එහෙම නෙමෙයි. ඒ සිත උපදිනවයි ඒ රූපේ ඉදීමයි දෙක එකට. මෙතෙන්දී දකින්න ඕනේ හැම වෙලාවෙම මේ රූප උපදිනකොට උපදින්නේ සිතත් එක්ක. සිත උපදිනවත් එක්කමයි රූපේ උපදින්නේ. මේ රූපේ උපදිනවත් එක්කමයි සිත උපදින්නේ. ඒකට හැම සිතත් එක්කම උපදිනවා යන අර්ථයෙන් ගන්න එපා. මේ රූප ගැන කතා කරනකොට කතමන්ත රූපං චිත්ත සහබු කාය විඤ්ඤාප්ති වචේ විඤ්ඤාප්ති. එතකොට මේ කාය විඤ්ඤාප්ති වචේ විඤ්ඤාප්ති කියන මේ රූප දෙක හැම වෙලාවෙම සිතත් සමගම කතා කරන්න ඕනේ කියන සිත උපදිනවත් එක්කම මේ රූපේ ඉපදිනවා. එතකොට කයින් යමක් කරන්න ඕනේ කියන කාය විඤ්ඤාපනයේ සඳහා සිත උපදිනකොටම මේ සිත ඉපදිනවා. එතකොට මේ රූප දෙක උපදින්නේ ඒ කෘත්‍යයේදී ඒ සිතත් අනුවමයි. සිතත් එක්කමයි. සිත එක්කම උපදින රූප මොනවද කිව්වහම කාය විඤ්ඤාප්ති වචේ විඤ්ඤාප්ති රූප දෙක ගත යුතුයි. එතකොට අනිත් රූප සමහර විටක සිත උපකාරයෙන් වෙන්න පුළුවන්, සිත උපදින්න පෙර වෙන්න පුළුවන්, සිත උපන්නට පස්සේ වෙන්න පුළුවන්. නමුත් මේ රූප දෙක ඒ සිතත් එක්කම. එතකොට චිත්ත සහබු කියනෝ සිත සමග එකට උපදිනවයි කියනකොට හැම සිතක් සමගම යන නොයදෙනවා. ඒ කාරණා හොඳට තේරුම් කරගන්න ඕනේ. යම් මොහොතකදී මේ රූපය උපදිනවා නම් උපදිනකොට ඒ රූපයට අදාළ වූ ඒ සිතත් සමගමයි මේ රූපය උපදින්නේ. ඒ නිසා මේ කාය විඤ්ඤාප්ති වචේ විඤ්ඤාප්ති කියන රූප දෙක ගත්තාම චිත්ත සහබු කියලා කියන ඉදන්තං රූපං චිත්ත සහබු. කතමන්තං රූපං න චිත්ත සහබු. එතකොට අපි පරයය දැනගෙන තියෙන්න ඕනේ චක්කායතනං, සෝතායතනං, ගහනායතනං, ජීවායතනං, කායායතනං කියලා අර 28 රූපවල 27 රූපවල ඉතුරු රූප 25ම නැත්නම් වස්තු රූපයත් එක්ක අපි ගන්නකොට 28 රූප 28 රූපවලදී මේ රූප දෙක ඇරලා ඉතුරු 26 රූපෙම න චිත්ත සහබු. එතකොට චිත්ත සහබු රූප මොනවද කියලා වහාම මේ කාය විඤ්ඤාප්ති වචේ විඤ්ඤාප්ති කියන රූප දෙක පෙන්නනවා. එතකොට චිත්ත සහබු නොවන රූප මොනවද? අනිත් ඉතුරු 28 ටිකම දත යුතුයි. කතමන්තං රූපං චිත්තානුපරිවර්ති. සිත අනුවම පෙරලෙන. එතකොට සිත අනුවම පෙරලෙන රූප මොනවද? සිතත් එක්කම පෙරලෙන රූප මොනවද? ඒ හිත පවතිනකන් ඒ රූපේ පවතින, ඒ හිත නිරුද්ධ වෙනකොට ඒ රූපෙත් නිරුද්ධ වෙනවා. කියන තැනක සිත අනුවම පෙරලෙනවා. එතකොට
ඒ රූපේ මොකද්ද? කාය විඤ්ඤාප්ති වචී විඤ්ඤාප්ති. එතකොට හැම වෙලාවෙම හොඳට තේරෙනවා අපි කයින් යමක් කරනවා වචනයක් කතා කරනවා කියන්නේ ඒ ක්‍රියාදාමයේ හැම වෙලාවෙම සිතත් එක්කමයි පවතින්නේ. මේ සිතෙන් අන්‍යව කිරීමකුත් කිරීමෙන් කයින් කිරීමෙන් අන්‍යව සිතකුත් දකින්න බෑ ඒ වෙලාවෙදී. ඒ මොහොතේදී. ඒකයි චිත්තානුපරිවර්තය කියන්නේ හිත අනුවම මේ පරිවර්තනය වෙන්න, පෙරලෙන්න, පවතින. හිත අනුවම පවතින කියන අදහසකින් දකින්න චිත්තානුපරිවර්තක රූප. එතකොට මේ දෙක ගත්තාම කාය විඤ්ඤාප්ති, වාග් විඤ්ඤාප්ති කියලා කතා කරනවා. අපි ඊයේ කතා කළා කාය විඤ්ඤාප්ති, වචී විඤ්ඤාප්ති රූපේ ස්වභාවය. එතකොට කතමන්තං රූපං න චිත්තානුපරිවර්තය. දැන් මේ නම් වශයෙන් දැනගෙන යන්න හරි මේක කියන්නේ ගොඩාක් උත්තර කරන්න කිව්වොත් අපිට යන්න බෑ ගොඩාක් තියෙනවා. කතමන්තං රූපං න චිත්තානුපරිවර්තය. සිත අනුව නොපවතින සිත අනුව නොදිවෙන රූප මොනවද? මේ රූප දෙක ඇරලා අනිත් රූප ටික ඔක්කොම දතේ. කතමන්තං රූපං අජ්ජත්තිකං. චක්කායතන, සෝතායතන, ගානායතන, ජීවායතන, කායායතන ඉදන්තං රූපං අජ්ජත්තිකං. කතමන්තං රූපං බාහිරං. බාහිර රූප මොනවද? රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ඔය ටිකනේ. ඒ ධම්මායතනේ පරියාපන්න රූප. මේ රූප පහ ඇරෙන්නේ ඊතුරු රූප ටික ඔක්කොම ටික මොනවද? බාහිරයි. ඔක්කොම රූප බාහිරයි. හරිද? අපි මතකද ඉන්ද්‍රිය පුරුෂේන්ද්‍රිය ජීවිතේන්ද්‍රිය කියලා ධම්මායතනේ පරියාපන්න රූප කියලා අපි කතා කරන්නේ. එතකොට ධම්මායතනය කියන්නේ ආධ්‍යාත්මිකද බාහිරද? ධම්මායතනේ ඒ ආයතනට සාපේක්ෂව මන ආයතනේ ආධ්‍යාත්මිකයි, ධම්මායතනේ බාහිරයිනේ. එතකොට ඒකත් බාහිර රූපය. ආධ්‍යාත්මික වස්තුන්ගේ ලක්ෂණය තමයි කිසි වෙලාවක මේ තමන්ට ගෝචර නොවන තැනින් තියෙන්නේ. ගෝචර නැහැ. ආධ්‍යාත්මික වස්තු කිසිම වෙලාවක ගෝචරය නෙමෙයි. ඒක වස්තු. එතකොට ගෝචර වෙන්නේ. තමන්ට ඒක අල්ල ගන්න බෑ, අල්ලගෙන අනුභව කරන්න බෑ. ගොදුරු වෙන්නේ. දැන් ඇහැ වස්තුවක්, රූපේ ගොදුරක්. ගෝචරයි. කන වස්තුවක් ආධ්‍යාත්මිකයි, ශබ්දේ ගෝචරයි. ඒකට ගොදුරු වෙන එක. ගන්ධේ ගෝචරයි, රසේ ගෝචරයි. එතකොට පොට්ටබ්බේ ගෝචරයි, ධර්මාරම්මන ගෝචරයි. ගොදුරු වෙනවා. ගොදුරක් නම් ගිලින්න පුළුවන්, කන්න පුළුවන්. ගොදුරු වෙන දෙයක් අනුභව කරන්න බෑ. ඒ හින්දා හැම වෙලාවෙම ආධ්‍යාත්මික වස්තුන් එයාට ගොදුරු වෙන්නේ තමන්ට තමාව ගොදුරු වෙනවද? මොකද ඇහැ කන දිව නාසය ශරීරය කියන එක තමයි අත්ත භව පරියාපන්න. තමන්ගේ ආත්ම භාවය අනුව ගිය දෙයක්. තමන් යයි යන ගණයට ගිය එකක්. තමන් එකම ජීවිතේන්ද්‍රියෙන් පවත්වන රූප මේ ඔක්කොම. චක්කු ඉන්ද්‍රිය, සෝතින්ද්‍රිය, ගාහන ඉන්ද්‍රිය කියන මේ ඉන්ද්‍රිය ටික ඔක්කොම ජීවත් කරන ජීවිතේන්ද්‍රිය. ජීවිතේන්ද්‍රිය රූපයෙන් පවත්වන උපද්දවන රූප තමයි මේ චක්කු, සෝත, ගාහන මේවා ටික ඔක්කොම. එතකොට ඒව තමන් අනුව ගිහිල්ලා තියෙනවා. තමන්ට තමන්ව ගොදුරු කරගන්නවා කියලා, තමන්ව කනවා කියලා, ආහාර කරගන්නවා කියලා පැවැත්මක් තියෙනවද කියලා? එහෙම නැහැ. ඒ නිසා හොඳට දැනගන්න ඕනේ ආධ්‍යාත්මික ධර්මයන්ගේ ලක්ෂණය තමයි ඒ ටිකේ පිහිටලා බාහිර ගොදුරු ගනිමින් තමයි ජීවත් වෙන්නේ. එතකොට මේ බාහිර දේවල් තමයි හැම වෙලෙම ගෝචර වෙන්නේ. ගෝචරයි කියලා කියන්නේ ගොදුරු වෙන්නේ. ගොදුරු කියලා කියන්නේ ආහාර වෙන්නේ. ඒ තමයි හැම වෙලෙම සැප දුක් විඳින්නේ. රස විඳින්නේ. එතකොට ඒ නිසා දත යුතුයි චක්කායතනයයි කායායතනයයි කියන මේ රූප පහ හැම වෙලාවෙම ආධ්‍යාත්මිකයි. අනිත් ඔක්කොම රූප ටික සැප දුක් විඳින්න පුළුවන් ඒවා කියන්නේ බාහිර ධර්ම ගොදුරු. එතකොට බාහිර රූපයන්ගේ ආධ්‍යාත්මික රූපයන්ගේ
වෙනස ලක්ෂණේ ඔන්න උතනින් විශේෂයෙන් වටහා ගන්න ඕනේ. මොකද හැම වෙලාවෙම ආධ්‍යාත්මික ධර්මයන්ගේ පිහිටල තමයි බාහිරයේ සැප දුක් අපි විඳින්නේ. බාහිර ජීවත් වෙන්නේ. Tamanට tamanව කවදාවත් පේන්නේ නැහැ. Tamanට අනිත් කෙනෙක්ව බලන්න පුළුවන්. මේ Tamanගේ ඇහෙන් අනිත් කෙනෙක් බලන්න පුළුවන්. ඇහැට ඇහැ බලන්න බෑ. ඒ වගේ Taman යන තැනට Tamanට Tamanව තේරෙන්නේ. අනිත් අයව තේරෙනවා. අනිත් අයව තේරෙනවා. ඒ වගේ එතකොට මෙතනදී හැම වෙලාවෙම ඇහැ කන දිව නාසය ශරීරය කියන ටික මේ අනිදර්ශන ස්වභාවයෙන් දකින්න බැරි ස්වභාවයෙන් අර ස්වාමීන් වහන්සේ මතක් කළා වගේ සමාජයට නිදර්ශන දෙන්න බැරි ස්වභාවයෙන් අපි කල්පනා කතා කළා. ඒ අර්ථය ගන්න පුළුවන්. අර්ථ දෙකම එකට එනවා. නිදර්ශනයක් දෙන්න පුළුවන් නම් තමයි දකින්න පුළුවන්. දකින්න පුළුවන් නම් තමයි නිදර්ශනයක් දෙන්න පුළුවන් කියන එක. මම ඊට පස්සේ අතුවාගමට ඒක බැලුවේ. මේ නිදර්ශනයකින් තොරව චක්කු විඥානයගේ දර්ශනකුත් තියෙන්නේ. එතකොට ඒ අර්ථයෙන් මොකදකම එයාගේ එතකොට හැම වෙලාවෙම තමන් කියන තැන ආධ්‍යාත්මිකයේ තමන්ට නිමිති නැහැ. ජීවිතයේ වෙලා තියෙනවා එතන පිහිටලා බාහිර තමයි නිමිති ගන්න. බාහිර නිමිත්ත දුරු කළොත් තමන්ගේ ජීවිතය තුළ පිහිටලා තියෙන අර්ථයෙන් නිමිති නැහැ. බාහිර නිමිති තත්හැරලා නිමිත්ත බව සම්පාදනය කරගන්න පුළුවන් මේ ජීවිතය තුළම ඉඳගෙන. මොකද තමන්ව කනවා කියන ධර්මතාවයක් නොවන නිසා. තමන්ට ආහාරයක් නොවන නිසා. තමන්ට ඇරෙන්න මේ මුළු ඔක්කොම මේ සත්‍යයන්ට ආහාරයි. හැම කෙනෙකුටම තමන්ට තමන් ඇරෙන්න අනිත් ඔක්කොම ආහාරයි කියන අර්ථය දත යුතු අජ්ජත් බාහිර කියන න්‍යායයි. අජ්ජත්තන් කියලා කිව්වේ ඇහැ කන දිව නාසය ශරීරය. ওই ටික තමයි අත්භව පරියාපන්න තමන්ගේ ජීවිතය අනුව ගිය තමන් යන ගණයට යන පුද්ගලයා යන කෙනා යන ගණයට යන ටික. එතන ඉඳලා රූපේ ගෝචරයි, ශබ්දේ ගෝචරයි කියලා කියන මේව ගොදුරු. මේව අනුභව කරන්න පුළුවන්. එතකොට ලෝකෙ තියෙන අනිත් ඔක්කොම ටික අනුභව කරන්න පුළුවන්. මේ ටික අනුභව කරන්න හම්බ වෙන්නේ තමන්ට තමන්ව අනුභව කරනවා යන කරුණක් නොවන නිසා. ඔය අර්ථයෙන් දැනගන්න ආධ්‍යාත්මික බාහිර ධර්මයන්ගේ ඇති වෙනස. ඊටසේ කතමන්තන් රූපං ඕලාරිකං. ඖදාරික. ඒ කියන්නේ රළු ගොරෝසු ස්වභාවය මොකද්ද? චක්කායතනං ඒ පොට්ටබ්බායතන. චක්කායතනේ, සෝතායතනේ, ගහනායතනේ, ජීවායතන, කායායතන මේ කායායතනේ, එතකොට රූපායතන, සද්ධායතන, ගන්ධායතන, රසායතන, පොට්ටබ්බායතන කියන්නේ මෙන්න මේ රූප ටික හැම වෙලාවෙම ඖදාරිකයි. රළු. එතකොට කතමන්තන් රූපං සුකුමං ඉත්තේන්ද්‍රිය, පුරුෂේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය, කාය විඤ්ඤාති, වචේ විඤ්ඤාති, ආකාශ ධාතු, රූපස, ලහුතා, මුදිතා, කම්මඤ්ඤතා, උපචේ, සන්තති, ජරතා, අනිත්‍යතා කියලා මෙන්න මේ ටික ඔක්කොම මොකද? සුකුම. එතකොට මේ ඖදාරික රූපවල ස්වභාවය තමයි මේ පංච විඥානය කියන්නේ කාමාවචරය ඖදාරිකයි රළුයි. හැම වෙලාවෙම පංච විඥානේ විඤ්ඤාණය වෙන්නේ නැහැ. කී මොනවද? මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ. මේවා ටික. එතකොට ඒබඳු ඖදාරික දෙයකට පැවැත්මව තමයි ඇහැ, කන, දිව, නාසය, ශරීරය. එතකොට මේ සුකුම රූප කියලා කියනකොට හැම වෙලාවෙම මේ ටික මනෝවිඤ්ඤාණේ විඤ්ඤායයි. හැම වෙලාවෙම ධම්මායතනය පරියාපන්නයි. මේ සිතුවිලි වල තියෙන ගතියෙන් තමයි මේ රූප හැදෙන්නේ. ඒකයි දැන් වේදනා සංඥා සංඛාරප්පස්සද්ද කායප්පස්සද්ද විඥානප්පස්සද්ද චිත්තප්පස්සද්ද හැම වෙලාවෙම මේ කය සංසිඳෙනවා නම් සංසිඳුණා කියලා කියන්නේ සිතේ තියෙන වේදනා සංඥා සංකාරකෙන් චෛතසික සංසිඳන කොටයි කය සංසිඳෙන්නේ. මේ වේදනා සංඥා සංකාරකෙන් චෛතසික ධර්ම රළු වෙනකොට මේ කය රළුයි. එතකොට මේ ඉතින් මම මතක් කළේ හැම වෙලාවෙම මේ වේදනා සංඥා සංඛාර කියන චෛතසික
ගත්තාම ඒ චෛතසික රූප ස්වභාවයෙන් ක්‍රියාත්මක වෙන අවස්ථා තියෙනවා. අර මං කිව්වේ මේ කබලින්ක ආහාරයෙන් යුක්ත ශරීරය හැදෙන්නේ හිතේ ගතියක් තියෙන කර්මයේ ගතියක් තියෙන චෛතසිකවල ගතියක් තියෙන මේ රූපය හදන්න ඕනේ මේම. කියලා ඉස්තින්ද්‍රිය රූපේ, පුරුෂින්ද්‍රිය රූපේ, ජීවිතින්ද්‍රිය රූපේ. කියලා මෙන්න මේ රූප කෘත්‍ය කරන ධම්මායතනයේ පැවැත්මක් තියෙනවා. වේදනා සංඥා සංකාර කියන චෛතසික ටිකේ රූප කෘත්‍ය කරන පැවැත්මක් තියෙනවා. එතකොට රූපයක කටයුතු කරන ගතිය තියෙන්නේ ඒ චෛතසික ටිකේ. ඒ චෛතසික ටිකෙන් මෙබඳු රූප හදනවා නම් ඒ රූප බොහොම සුකුමයි. අපි කිව්වොත් දැන් අපිට හීනෙන් එක එක රූප පේන්න පුළුවන්. කවදාවත් ඒ රූප අපිට ස්පර්ශ කරන්න අල්ලන්න එහෙම බෑ. ඒ දකින්න පුළුවන්. දකින්න කියන්නේ විඥානයේ විඤ්ඤායයි දැනගන්න පුළුවන්. නමුත් ඒ රූප කබලින්ක ආහාරය වගේ ආහාරයකින් පවතින්නේ නැහැ. ඒ රූප හැම වෙලාවෙම මනෝමය කියන්නේ වේදනා සංඥා සංකාර කියන මෙන්න මේ ධම්මායතන නිසා විද්‍යමාන රූප. මෙන්න මේ රූප කියන බොහොම සුකුමයි. සුකුමයි කියන්නේ ගැටෙන ලක්ෂණයක් ඒ තුල. ඒ නිසා ඒ සුකුම රූප හැටියට දත යුතුයි මොකද්ද? චිත්‍රේන්ද්‍රිය, පුරුෂේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය කියන මෙන්න මේ අර ඕදාරික රූප 10 ආරෙන්න ඉතුරු තාසේම රූප ටික දත යුතුයි. කතමන්තං රූපං දුරේ. ඒ දුර රූප කියලා කියන්නේ මොකද්ද? ඒද දකින්න ඕනේ චිත්‍රේන්ද්‍රිය, පුරුෂේන්ද්‍රිය, ජීවිතේන්ද්‍රිය, කාය විඤ්ඤාති, වච විඤ්ඤාති, ආකාශ ධාතු, ලහුතා, මුදිතා, කම්මඤ්ඤතා, උපජේ සම්පචර්තාංචිතා කියන මෙන්න මේ රූප ටික දකින්න ඕනේ දුර රූප හැටියට. මොකද්ද? මේ රූපයන්ගේ යම් රූපී ගතියක් තියෙනවා නම්, රූපී පැවැත්මක් තියෙනවා නම් මේ රූපී ගතිය, රූපී පැවැත්ම අවබෝධය ඊටාම දුරයි. ඊටාම දුෂ්කරයි. මේ රූපය අවබෝධ කර ගැනීම ලේසි නෑ. දුර අනුබෝධ නිසා දුරයි කියනවා. අවබෝධයේ පහසු නොවන නිසා දුරයි කියනවා. මේ රූපවල ගතිය අල්ලගන්න අපහසු නිසා දුරයි කියනවා. චක්කු විඥානාදී විඥානයකින් දැකලා විඤ්ඤාය වෙන්න පුළුවන් ලක්ෂණයක් මේ තුල නැති නිසා දුරයි කියනවා. එතකොට ඒ නිසා දුර රූපයි කියලා හඳුන්වනවා. කතමන්තං රූපං සම්තිකේ දකින්න පහසු, තමන්ට අල්ලන්න පහසු, තමන් කියලා ගන්න පහසු, තමන්ට දැනගන්න ලක්ෂණ දැනගන්න පහසු නිසා සම්තිකේ. ළඟයි කියලා කියනවා මොනවද? ඇහැ, රූප, කන, ශබ්ද. අර ඖදාරිකයි කියපු රූප ටික සම්තිකයි, සුකුමයි රූප කියපු රූප ටික දුරයි කියලා හිතගන්න. ඊට පස්සේ තියෙනවා කතමන්තං රූපං චක්කු සම්පස්ස වත්තු. චක්කු සම්පස්සේට වස්තු වන රූපය මොකද්ද? චක්කායතන. චක්කු සම්පස්සේට වස්තු වෙන්නේ මොකද්ද හැම වෙලේම? චක්කායතන. කතමන්තං රූපං චක්කු සම්පස්ස න වත්තු. චක්කු සම්පස්සයට වස්තු නොවෙන්නේ මොකද්ද? කන, ශබ්දේ, ඉතුරු රූප 27ම දත යුතුයි. මොකද්ද? චක්කු සම්පස්සයට වස්තු වෙන්නේ නැහැ. මේක මම පිළියාලෙන් කියන්නම්. මොකද ගොඩක් තියෙන නිසා. ඒ චක්කු සම්පස්සයට වස්තු කියලා කිව්වේ මොකද්ද? ඇහැ. ඒ වගේම චක්කු සම්පස්ස ප්‍රත්‍යයෙන් උපදින වේදනාවට වස්තු රූපය මොකද්ද? වස්තු නොවන රූපය මොකද්ද? චක්කු සම්පස්ස ප්‍රත්‍යයෙන් උපදින සංඥාවට වස්තු වන රූපය මොකද්ද? නොවන රූපය මොකද්ද? චේතනාවට වස්තු වන රූපය මොකද්ද? නොවන රූපය මොකද්ද? චක්කු විඥාණයට වස්තු වන රූපය මොකද්ද? නොවන රූපය මොකද්ද කියලා මේ කාරණා දෙක පෙන්නනවා. එතකොට ඒ හැම එකකටම චක්කු සම්පස්සයට වස්තු වෙන්නේ, චක්කු සම්පස්ස වේදනාවට වස්තු වෙන්නේ, චක්කු සම්පස්සජා රූප සංඥාවට වස්තු වෙන්නේ, චක්කු සම්පස්සජා චේතනාවට වස්තු වෙන්නේ, චක්කු විඤ්ඤාණයට වස්තු වෙන්නේ චක්කු. එහෙම නේද? එහෙම තමයි චක්කු.
හරිද? වස්තු කෘත්‍ය කරන්නේ. ඒ කියන්නේ පිළිట్లా සිටින්න පුළුවන් තැන. එතකොට චක්කු සම්පස්යෙන් උපන්න වේදනාවට ඒ චක්කු සම්පස්සජ සංඥාවට චේතනාවට චක්කු විඥාණයට වස්තු කෘත්‍ය නොකරන්නේ මොකෙන්ද? ඒතකොට ගත යුතුයි සක්කායතනේ හැර ඉතුරු රූප ටික මෙන්න මේවා ඒ වගේ වෙලාවට වස්තු කෘත්‍ය කරන්නේ. ඊට පස්සේ ඔය පරියායෙන්ම දකින්න මම මේ ටික පිළියල්ලමින් අරගෙන යන්නම්. ගොඩාක් තියෙනවා මේකේ. දැන් අනිත් පැත්තට දකින්න ඕනේ මෙන්න මේ උපමාවකම කරන කතමන්තං රූපං චක්කු සම්පස්ස ආරම්මන. දැන් වස්තුව පැත්තෙන් කිව්වා. දැන් එහා පැත්තෙන් කියන චක්කු සම්පස්සේට ආරම්මන, චක්කු සම්පස්සජා වේදනාවට ආරම්මන කියලා. එතකොට චක්කු සම්පස්සජා සංඥාවට ආරම්මනේ, චේතනාවට ආරම්මනේ, චක්කු විඥාණයට ආරම්මනේ කිව්වහම මොකද්ද ගත යුතුයි? ආරම්මනේ මොකද්ද? රූපේ කියලා. මේක දෙආකාරයකින් වෙන නිසා න ආරම්මන කියනකොට ආරම්මන නොවන එක මොකද්ද කියලා අහුවාම දත යුතුයි. මොකද්ද දත යුතුයි? ඊතුරු රූප ටික ඇහැ, ශබ්ද, කන මේ ටික ඔක්කොම දත යුතුයි. මේ ටික මේ පරියාය හොඳට ඉගෙන ගන්න. මේ පරියාය මෙහෙම තිබුණාට ගොඩාක් එකම දේ විස්තර කරනවා වගේ තේරෙන්නේ. නමුත් බහු විශාල කෙලෙසයක් අතහැරවන්නේ මේ දැනුම. මේ දැනුමින් කියනවා කවදාවත් චක්ෂුසේ උදව් කරගෙන ඇරෙන්න කන, නාසය, දිව, ශරීරය හරහා ඇතිවෙන ස්පර්ශය නම් කරන්නේ නැහැ චක්කු සම්පස්සයි කියලා. ඇහැ වස්තු කරගෙන හටගන්න ස්පර්ශය විතරයි චක්කු සම්පස්සයයි කියලා කියන්නේම කියන එක කියනවා. ඊට පස්සේ චක්කු සම්පස්සයෙන් උපන්න වේදනා, සංඥා, චේතනා කියන ඔක්කොටම ඇහැමයි වස්තු වෙලා තියෙන වෙන ආයතනයකින් ආපහු රූපයක් නිසා එන වේදනාව විඳින්න බෑ. වෙන ආයතනයකින් රූපයක් හඳුන ගන්න බෑ. රූපයක් ගැන වෙන ආයතනයකින් හිතන්න බෑ. රූපයක් වෙන ආයතනයකට වෙන ආයතනයක උදව්වෙන් දකින්න බෑ කියන එක කියනවා. එතකොට ඒකයි චක්කු සම්පස්සේ වේදනා, චක්කු සම්පස්සජාය සංඥා, චක්කු සම්පස්සජාය චේතන, චක්කු විඥාන කියන මේ ඔක්කොටම වස්තු කෘත්‍ය කරන්නේ ඇහැම. ඇහැ උපකාරයකින් තොරව රූප විඳින්න බෑ, රූප හඳුනන්න බෑ, රූප ගැන හිතන්න බෑ, රූප දකින්න බෑ කියන කාරණාව මේ ටික කියනවා. ඊට පස්සේ චක්කු සම්පස්ස ජා වේදනා, චක්කු සම්පස්සජා සංඥා කියන මේ කාරණා ටිකට ආරම්මන කෘත්‍ය කරන්නේ රූපය විතරමයි කියනවා. මේ ටික කියලා ඔය විදිහටම මේ ටික ආයතන පහටම බෙදනවා. මේ පරියාය ඒ කියන්නේ සෝත සම්පස්ස අත්තිබික්කවේ රූපං සෝත සම්පස්ස වස්තු අත්ති රූපං සෝත සම්පස්ස නවත්තු. එතකොට සෝත සම්පස්සයට වස්තු වන රූපය මොකද්ද? සෝත. වස්තු නොවන රූපය මොකද්ද? අනිත් රූප ටික. ඔය විදිහට සෝත සම්පස්ස වේදනාය, සංඥාය, චේතනාය, සෝත විඥාන කිව්වහම ඔක්කොම වස්තු. මේ ටිකටම සෝත සම්පස්සයට ආරම්මණය කෘත්‍ය කරන මොකද්ද? සද්දේ. කියලා මේ ආයතන ටික මාරුවට ගන්න. මෙන්න මේ ටිකේදී දැන් සාමාන්‍ය ලෝකයාගේ මේ අභිධර්මයේ මේ ටික මේ රූප ටික ඉගෙන ගත්තාම අනාගාමී වෙන්න පුළුවන්. අභිධර්මයේ කියන එක අදි පඤ්ඤා කියලා කියන්නේ ඒ නිසායි සාමාන්‍ය ලෝකයාගේ දර්ශනීය සම්පූර්ණයෙන්ම අතහැරවන අවබෝධයක් ලැබෙනවා මේක. ඒ ලෝකෙ තුල තියෙන්නේ ඇහැට මේ රූපේ දකින්න පුළුවන්. ඇහෙන් තමයි මේ රූපේ පේන්නේ කියන්නේ. ඊට පස්සේ පේන රූපයයි අල්ලන්නේ කියන එක කියනවා අපි. ඒ කියන්නේ එතකොට තව පැත්තකින් මේ කියලා තියෙන්නේ මොකද්ද? වර්ණ රූපේ කාය විඥානයේ විඤ්ඤාණය වුණ හැටි කියන එකයි මේ කියන්නේ අපි. පේන දේ අහුණා කියන්නේ කායත් පොට්ටබ්බයත් නේ. කාය විඥානය. පේන දේ චක්කු විඥානය. එකම රූප ආයතනය බලන්නත් පුළුවන් නම් අල්ලන්නත් පුළුවන් නම් මේක හිත් දෙකක කෘත්‍යයකට ඉඩ තිබිලා තියෙනවා.
අහුණා කියනකොට කාය විඥානය, පේනවා කියනකොට චක්කු විඥානය. අපි එකම සිද්ධිය දකිනවනම්, එකම රූපය දකිනවනම් මේ සිද්දකම කරන්න පුළුවන් කියලා ලෝකෙ. මෙන්න මේ පැවැත්ම වැරදි, මෙතන නේද මිත්‍යා දෘෂ්ටිය කියන්නේ. නැත්තම් මේ දැක්ම වැරදි කියන එක පෙන්නලා නියම අර්ථය බෙදලා ගන්න. එතකොට කිසිම වෙලාවක පේන දේ ගත්තා නෙමෙයි, මේ පේන දේ අල්ලනවා කියන තැනම ප්‍රපංචයි. හොඳට දකින්න ඕනේ මේ ආයතන ටික දන්නේ. ඉදිරියෙන් පේන මිරිඟුව ජලය වගේ පේනකොට ඒ පෙනෙන වතුර බොණ්ඩ දුවන මුවත් පේන දේ අල්ලන්න අත දාන අපිත් අතර වෙනසක් නැහැ. දෙන්නම අරයා හිතාගින්නේ පේන දේ ගන්න පුළුවන් කියලා, අපි හිතාගින්න පේන දේ අල්ලන්න පුළුවන් කියලා. දෙන්නම එක තැනක මෝඩකමකින් මේක කරන්නේ. එතකොට අවිද්‍යාව කියන එක සුළුපට එකක් එහෙම නෙමෙයි. මෙන්න මේ අවිද්‍යාව තමයි සම්පූර්ණ නිරුද්ධ වෙන්නේ. මේ අවිද්‍යාව තමයි පවත් ගන්න බැරි වෙන්නේ. මේ ආයතන හඳුනාගත්තාම ආයතන කුසල වෙන්න කියලා කියන්නේ මේ විදිහට මේ නැවත නැවත එකින් එක මෙහෙම බෙදන්නේ නිසායි. මේ කාරණාව තුල කියනවා, මේ ධර්මතාවයෙන් පෙන්නනවා, යම් වෙලාවකදී රූපය ආරම්මන නම් ආරම්මන උනේ, අරමුණු උනේ ඇහැ වස්තු කරගෙනයි. ඒ වෙලාවේදී ඒ ආරම්මණය උනේ චක්කු සම්පස්සේටයි, එයින් උපන් වේදනාවටයි, සංඥාවටයි, චේතනාවටයි. ඒ වෙලාවට චක්කු වස්තුව රූපයයි ආරම්මණය කියලා මේ එයාගේ පැවැත්ම ටික පෙන්නනවා. ඊට පස්සේ කයට යම ගැටෙනකොට තියෙන්නේ කයයි වස්තුව පොට්ටබ්බයයි ආරම්මණය. ඒ චක්කු සම්පස්සේට කාය සම්පස්සෙන් උපන්න වේදනාවට, සංඥාවට, චේතනාවට වස්තුව කයයි, ආරම්මණය පොට්ටබ්බයයි. මේ ආරම්මණයයි මේ වස්තුවයි පිහිටලා ලැබෙන ටික මේ වේදනා, සංඥා, චේතනා යම්ම වේදනාවක් ආවොත් ඒ වෙලාවේදී මේ වස්තු ආරම්මණය නිසාම මිසක වෙන වස්තු ආරම්මණයකින් නෙමෙයි කියන එක පෙන්වනවා. එතකොට නුවණ යන්න ඕනේ, නුවණ අපිට ඇති වෙන්න ඕනේ. පේනකොට, අල්ලනකොට මේ අල්ලනවා කියන සිද්ධිය උනේ මොකද්ද? කයත් පොට්ටබ්බයත් නිසයි. එතකොට මේ දැනෙන වේදනාව, සංඥාව, ඒ දැනෙන ගතිය ගත්තාම මේ කාය විඥානයේ පොට්ටබ්බේ වස්තු කරගෙනයි කියන කාරණාව තේරෙන්න ඕනේ. තේනදී අනිකත් කියන කාරණාව තේරෙන්න ඕනේ. ඔය ලාභේ ලැබෙන්නේ කොතෙන්ද? මේ විදිහට ආයතන වේදාගෙන ඉන්නකොට මේ කය උදව් කරගෙන යම් වේදනාවක් උපදින දවසට මේ දහම් පරයය තේරුම් අරගෙන ඉන්න කෙනාට තෘෂ්ණා දෘෂ්ටි දෙක නිස්සය නොවි හැම වේදනාවක්ම සිහිනුව නැතුව ඉවසන්න පුළුවන් තැනට එනවා. මේ න්‍යාය ඉගෙන ගන්නේ නැතුව මේ ආයතන බඳින ධර්මතාවය ඇතිතාක් තෘෂ්ණා දෘෂ්ටි දෙක නිස්සිතයි. ඒ තාක් උපදින වේදනාවේ පිළිෙන්නේ නැතුව ඉන්න බෑ. ඒ වේදනාවකට ප්‍රතික්‍රියාවක් දක්වනවාම කියන එක දකින්න තණ්හාව ඇතියට. උදාහරණයක්, ලොකු කකුලේ කැක්කුමක් ඇති වුණොත් ඒකට ප්‍රතික්‍රියාවක් නොදක්කා ඉන්නෙම නැහැ. නොදක්කා ඉන්නවනම් පුද්ගල භාවයකින් ඉන්න පුළුවන්. ඒද අවශ්‍ය කාරණා වුණේ නැහැ. ඒද සසංකාරිකම. ඒද කර්ම සහිතව. යම් වෙලාවකදී මේ වේදනාව කකුලේ නොවුනොත් විතරයි යාට පෙරලෙන්න නැතුව ඉන්න පුළුවන්. මේ විදිහට ආයතන බෙදාගෙන ගියොත් එයා දන්නවා කයත් පොට්ටබ්බයත් නිසා යම් වේදනාවක් එනවනම් ඒ වේදනාවට ආරම්මණය පොට්ටබ්බේ වස්තුව කය. එතකොට ඒ ටික දන්නෝ ඒ පොට්ටබ්බේ ඉගෙනගෙන තියෙනවා අනිදර්ශනයි. නිදර්ශනයක් දෙන්න බෑ, දකින්න බෑ. එහෙනම් මොකද හොඳට ආයතන ඉගෙනගෙන තියෙනවා. කකුල වගේ කියලා එකක් හිතට පේනකොට ටක් ගාලා ගන්න මේ පේන එක චිත්තජය එහෙනම්. තමන් පොට්ටබ්බ ආයතනේ ඉගෙනගෙන තියෙනවා, පොට්ටබ්බ ආරම්මණය ඉගෙනගෙන තියෙනවා. පොට්ටබ්බ ආරම්මණය කියන්නේ මොකද්ද? කවදාවත් දැකලා නැති එකක්. දකින්න බැරි එකක්. මං කියේ පොට්ටබ්බ ධාතුවට දෙන්න මේ නිදර්ශනය පොට්ටබ්බ ආයතනය කියන්න මෙන්න මේ වගේ කියන.
කියන්න බලන්න පුළුවන්. ඇහෙන් දැකපු දෙයක් ඇරෙන්න පොට්ටබ්බායතනේ නම් කරන්න පුළුවන්ද? කවදාවත් දැකලා නැහැ. පොට්ටබ්බායතනේ කවදාවත් දකින්න බෑ. ඔන්න ඔතෙන්ට ආවොත් හිතේ පෙනෙන චිත්තජ රූප හිත මේ වේදනාවට බැඳෙන්නේ නැත්තම් අන්නේ විපල්ලාස නැහැ. අන්නේ වේදනාවේ තෘෂ්ණා දෘෂ්ටි නැතු උපාදාන නැතු ඉන්නවා. මේ වේදනාවට අයිතිකරුවෙක් එයිනම් තව යමක් බඳින්න මනසෙන් ඒකට බැඳෙයිනම් ඒ තාක් දකින්ද මොකද්ද උපාදාන සහිතයි කියන එක. හැම වෙලාවෙම පංච විඥාණයට මනෝ විඥාණය බැඳිලා පවතින තාක් උපාදාන සහිතයි. මං කිය පංච විඥාන අවස්ථාව දකින්න මනෝ විඥානයක් තියෙනවා. කෙලින්ම පිරිසිදුවම ගත්තාම පංච විඥාන අවස්ථාව උපාදානීයයි මනෝමින් තමයි උපාදාන වෙන්නේ. එතකොට යම් වේදනාවක් එනකොට වේදනාව කකුලේ වෙනවා කියලා කියන්නේ වේදනාව දෙල්ලේ වෙනවා කියන්නේ වේදනාව ඔළුවේ වෙනවා කියලා කියන්නේ සම්පූර්ණ තෘෂ්ණා දෘෂ්ටි දෙකෙන් මිශ්‍රිතයි. එතකොට අතේ කැක්කුමට බෙල්ලේ කැක්කුමට ප්‍රතික්‍රියාවක් නොදක්වා ඉන්නවා කියන එකක් වෙන්නේ. කකුලේ Tamante කැක්කුම එනවා නම් කැක්කුම එන තැන පේන්නේ නැත්තම් මොකේද ප්‍රතික්‍රියා දක්වන්නේ ඔයගොල්ලෝ? කැක්කුම එනකොට දන්නව නුවණින් මේ කැක්කුම හේතුප්‍රත්‍යය කියලා. එන රූපේ දන්නේ නැත්තම් දැකලා නැති එකක් නේ. කොහොමද ප්‍රතික්‍රියා දක්වන්නේ? මේක ටිකක් ගැඹුරු තැනකට එනවා. මෙන්න මේ තැනට යනකම් අපේ ජීවිතය අරගෙන යනවා. මෙන්න මේ අවබෝධය තුලින්. ඒ නිසා මේ පර්යාය ඉගෙන ගන්න සම්පූර්ණ නිවන් මඟම ප්‍රකට කරන පර්යායක් මේ ටිකේ තියෙන්නේ. අපිට සාමාන්‍යයෙන් බැලුමට පේන්නේ මේකේ වැඩි වටිනාකමක් නැහැ වගේ. වැඩිතරම වටිනාකම තියෙන තැන තමයි මේ බුදුරජාණන් වහන්සේ ඒ ආයතන පරියායෙන් ඒ දර්ශන කෘත්‍ය යමක් වෙද්දී ඒ ආයතන අනුව ගිය ධර්මතා ටික වෙන්වෙන් කරලා පෙන්නන එක. එතකොට මෙයාගේ භෝග ගහමට ඇවිල්ලා අනිත් කෙනා අනුභව කරන්නේ නැහැ. ඔවුනොන්ගේ ගෝචර විශ්ය අනික අනුභව කරන්නේ නැහැ. ඔවුනොන්ගේ ගෝචර විශ්ය ඔවුනොන්වයි අනුභව කරන්නේ. එතකොට ඇහැ රූපේ ගෝචර කරගෙන ඉන්නේ ඒ ගොදුර ගන්න බෑ ආය කනට ඇවිල්ලා. කන ශබ්දයේ ගොදුරු කරගෙන ඉන්නේ ඒක අනුභව කරන්න වෙන්නේ සෝත විඥාන හිතේ. ඒකට බෑ ආයි චක්කු විඥානෙට. එයාට බෑ මේ ශේෂ්ත්‍රයට ගිහිල්ලා වැඩ කරන්න. එතකොට ඒ කාරණාවෙන් කියනවා මේ පේන දේ අල්ලන්න බෑ අල්ලන දේ පේන්නේ නැහැ කියලා. මම ඔකෙදී අර මතක් කළේ මෙන්න මේ කාරණාව හොඳට දකින්න ඕනේ. අපි කියමු දැන් කුණ්‍ය කැලි 6ක් තියෙනවා. මෙන්න මේ උපමාව සම්මත හොඳට තේරුම් කරගන්න. මෙතන කුණ්‍ය කැලක් තියෙනවා. මෙහෙමත් කුණ්‍ය කැලක් තියෙනවා. මෙහෙමත් කුණ්‍ය කැලක් තියෙනවා. මෙහෙමත් කුණ්‍ය කැලක් තියෙනවා. දැන් කුණ්‍ය කැලි 6ක් වටේට ගහලා තියෙනවා. මේ කුණ්‍ය කැලි වල තියෙනවා ලණු. මේ කුණ්‍ය කැලේ ලණු කැලක් බඳලා තියෙනවා. මේකේ ලණු කැලක් බඳලා තියෙනවා. මේකේ ලණු කැලක් බඳලා තියෙනවා. මේකේ ලණු කැලක් බඳලා තියෙනවා. දැන් මේ කුණ්‍ය කැලේ ලණු කැල අරගෙන බඳිනවා මේකේ. මෙතන තියෙන එක ලණු කැල අරගෙන බඳිනවා මේකේ. මෙතන තියෙන එක බඳිනවා මේකේ. මෙතන තියෙන එක බඳිනවා මේකේ. ඔහොම බැන්දොත් මැද ඉදේම දැලක් හැදිලා ඇති. නේද? ඒ වගේ ඒ කුණ්‍ය කැලි 6 වගේ තමයි ඇහැ කන දිව නාසය ශරීරය මනස කියන මේ ආයතන 6. පෙනෙන දේ ඇහැට පෙනෙන දේ කනටත් කනට ඇහෙන දේ ඇහැට පෙනෙන එකටත් ඒ දෙන්න මනසටත් මනස දැනෙන දේ ඇහැටත් ඇහෙන් පෙනෙන දේ කයටත් කයෙන් දැනෙන දේ මේ නාසයට නාසයෙන් දැනගන්න දේ ඇහැටත් ඔහොම බැඳහම මැද දැල හැදිලා තියෙන මේ ඉබේම තෘෂ්ණා නැමැති දැල. මේ දැල හැදිලා තියෙන ඉබේම. මේ කුණ්‍ය කැලේ තියෙන ලණුවේ ඒ කුණ්‍ය කැලේම පැටලුවොත් මේ කුණ්‍ය කැලේ තියෙන ලණුව මේ කුණ්‍ය කැලේම පැටලුවොත් මේ කුණ්‍ය කැලේ තියෙන ලණුව ඒකෙන් පැටලුවොත් මැද දැල ලෙහෙන්නේ ඉබේමයි. ඒ වගේ යම් ආයතනයක් නිසා දකින්න දේ ඒ ආයතනයගේ නිරෝධෙම නිරෝධයි කියලා දකින්නවනම් වෙන ආයතනයකට ගැට ගන්න නැත්නම් මේ දැල් ලෙහෙන්නේ ඉබේමයි. ඕකට තව පරියායක් තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ දිත්තේ මත්තම්. දකින්න දේ දකින්න විතරයි. ඒක ආය අනිත් ආයතනෙ බඳින්න එපා. සුතේ සුත මත්තම්. ඇහිමක් විතරයි. ආය අනිත් එකකට බඳින්න එපා. මුතේ මුත මත්තම්. දැනෙන දේ දැනීමක් විතරයි. විඤ්ඤාතේ විඤ්ඤාත මත්තම්. දැනගන්න දේ දැනගැනීමක් විතරයි. ඒ කෘත්‍යයෙන් පස්සේ ඒ ආයතනේ නිරුද්ධයි. එතකොට යම් ප්‍රත්‍යක් නිසා යම් ආහාරයක් නිසා ආහාර ප්‍රත්‍යයෙන් යමක් උපදීන
ඒ ආහාරයගේ නිරෝධයෙන් ඒ ධර්මයේ නිරුද්ධයි කියලා දකින්න. යම් රූපයක් පෙනීමට තියෙන කාරණා ටිකක් එකට එකතු වෙන්නේ නම් ප්‍රත්‍යයෙන් ඒ ප්‍රත්‍යයගෙන තියෙන පෙනෙන දේ නිරුද්ධයි. අල්ලනකොට දැන් හොඳට තමන්ගේ අවධානය යොමු දැන් මේ කයත් පොට්ටබෙත් ඒ ප්‍රත්‍යයෙන් මේ දැනගන්නවා ඒක අතහැරිලායි දකින්නවා කියන සිද්ධියට එන්නේ. පේනවා කියන සිද්ධිය අතහැරිලායි අල්ලනවා කියන සිද්ධියට එන්නේ. එතකොට මෙන්න මේ ඒ ආයතනෙන් ආයතනයට බැඳින එක අතහැරියෝ. මේ කිසිම වෙලාවක ඉදිරියෙන් තියෙන රූපය දැකලා රාග සිතින් අල්ලන්න එහෙම යන්නේ නැහැ. ඒ පේන දේ පෙනීමක් විතරයි. අහු වෙනකොට අහු වෙන්නේ පටේ මිසක පේන දේ අහු වෙනවත් නැහැ කියන තැනක නුවණ තියෙනකොට ලස්සන දේ අල්ලන්නේ නේද? ලස්සනයි කියලා පෙනෙනවා නම් පෙනීම මාත්‍රයක් මිසක ඒකෙන් ඒිට එහා රූප පෙනෙන රූපෙන් උපරිම කෘත්‍ය තමයි මේ කැතක් හෝ ලස්සනක් පෙනෙන බව තියෙන්නේ. ඒකෙන් සැප දුක් විඳින්න බෑ. පෙනෙන දේෙන් සැප දුක් විඳින්න බෑ. සැප දුක් විඳින්නේ කයට ගැටෙන එකකින් විතරයි කියලා දැක්කොත් මේ ලස්සන වැඩක් නෑ ලෝකෙට. ලෝකෙ ලස්සන කියන්නේ මේකේ වටිනාකම නැති වෙනවා. දැන් අද මේ ලස්සන දේ අල්ලන්න පුළුවන්කම හින්දායි මේකේ වටිනාකම තියෙන්නේ. ඒ වගේ මේ වටිනාකම අඩු වෙන ආයතනින් ඇති තණ්හාව අතහැරෙන මේ ආයතනින් ඇති බැඳිල්ල නතර වුණා. ඒ දර්ශනයේ එන්න තියෙන මේ ශාසනය පුරාවටම ওই දර්ශනය ගන්න තියෙන උත්තර ටික තමයි මේ. අද අපි ඇහත් රූපයක් දෙක නිසා උපදින්නේ චක්කු විඥානයයි කියලා දැනුමක් අපිට ආවනම් සූත්‍ර ක්‍රමයකට. ඒ මේ පරයය ඉගෙනගෙනම කියපු කෙනෙක්ගෙන් මිසක කවදාම හරි නැතිනම් වෙන ඉන්න තැනක් නැහැ. ඒ ටිකමයි මේ විස්තර කරන්නේ මේ කාරණාව. ඒ නිසා මෙතනදී වස්තු දුක ආරම්භන දුක ඒ කියන්නේ දෙආකාරයක වස්තුව දකින්න දෙආකාරක වස්තු කියලා කිව්වේ චක්කු සම්පස්සයට වස්තු වන රූපයක් ඇත වස්තු නොවන රූපයක් ඇත. චක්කු සම්පස්ස වේදනාවට වස්තු වන රූපයක් ඇත නොවන රූපයක් ඇත කියලා වස්තුව මුල් කරගෙන චක්කු සෝත ගාන ජීවහා කාය කියන වස්තු මුල් කරගෙන කාරණා දෙක ගන්න පෙන්වන එකට කියනවා වස්තු දුක කියලා. ආරම්මණය මුල් කරගෙන දෙක ගන්න පෙන්වන එකට කියනවා ආරම්මන දුක කියලා. ඔය කාරණාව ආයතන වශයෙන් චක්කු සම්පස්සේට ආයතන වන මේ අපි කියමු කතමන්තං රූපං චක්කායතන. එතකොට ආයතන වන රූපය මොකද්ද? චක්කායතනේ වන රූපය මොකද්ද? චක්කු. ආයතන වන රූපය මොකද්ද? අනිත් ඒවා ටික ඔක්කොම පෙන්වන්නේ මේ වගේ. මෙන්න මේ අද අපි වස්තු දෙක කතා කරමු ටික. ඔන්න ඔය ටික වෙන වෙනම බලලත්